Hallelujah. Listen. Hallelujah. Hallelujah. Shuddha Devyanvas. Namaskar Viva. Hallelujah. Shuddha Swamini. Ubarachungi Rajurvanvas. Hallelujah. Magichiyamana Devi Swamini. Hallelujah. Mahime viva magi devi samidhi. Obada prashansa viva swamini. Hallelujah. Shuddha devi anvans. Obada gaurave viva. Hallelujah. Magi jiyamana tathya. Obada namaskar viva. Obada mahime viva swamini. Obada mahime viva. Obi namita gaurave viva magi devi anvans. Stuti karna magi devi swamini. Hallelujah. Mahime viva magi devi swamini. Obi yahapat magi devi anvans. Hallelujah. Shuddha swamini. Hallelujah. Magi premanta sahodariya sahodariya deviyan wahanse stuti karanawa dawasa nisa. Me kaale nisa unwahanse stuti karanawa. Magi premaniya sahodariyan samaga me vidihata hari ekathu wenna unwahanse ge wacane beda ganta. Unwahanse ge naame mahimeyata pat karanta unwahanse gena katha karanta. Unwahanse apita diya thibennao jayagrahana gena. Unwahanse apita diya thibennao unwahanse ge premaya gena api katha karanta yanawa. Hallelujah. Man hitanawa api sayama kenek unwahanse ge वचने मत जीवत्न दारू अभी उन्हांस के नाम पारटुक दारू अभी उन्हांस के नाम गौरव गिन दिन्ना दारू मे पोलव तुल मे नगर तुल मे देश तुल हालेलुया मगे प्रेमवंत सहोदरिया सहोदरिय दिव्य उन्हांस अवश्य नाऊ एक कितनु चारित्र उन्हांस अपुत्र निर्माण कल्ला अपु मे नगर उल तबला अपु मे देश तबला उन्हांस अप सामग्री दिव्य पुदुमाकार दिवल करो एनिसा अभी सैम के मे मुहते दिव्यान्वहांस मम्मी स्तुति कर सभापालक मे अवस्थाव निशा अभी सैम के मे मुहते उन्वहांस प्रशंसा काल्यगम कुडा काल्यगम अभी गीति का वायना कल्ला उन्वहांस के नाम महिमेट पद करमु गौरवेट पद करमु उन्वहांस अप समग सिटी नहांस निशा हालेलुया स्वामिनी अभी मे काले अभी सैम के बार कल याज्ञा करमु उन्वहांस स्वामिनी वुहांस अभी दिव्यान्वहांस मे वसांगत मध्य बोहांस अपो आरक्षा कर लिबिनवा मे पीडाकारी मुहूर्त वाल तुल उन्नांस बोहांस अपो आरक्षा कर लिबिनवा मे बोहो मे लोके मनुष्य बलापुर बिंद बैठिला ओंगे अरमुन बिंद बैठला तीन मुहूर्त को उन्नांस इदिरी अपट येसुस क्रिस्तु सहांस अरमुनक दी लिबिनवा येसुस क्रिस्तु सहांस अपट बलापुर दी लिबिनवा येसुस क्रिस्तु सहांस अपट उन्वहांस दी लिबिनवा उन्वहांस के वचने मत गुड़ नगेंट अवस्थावा उन्वहांस के वचने अलगन कितुन जीवित उन्हांस के फैमिली मन सूदान वेट उन्हांस के वचनेट उन्हांस के नाम अपट एकट मेवनी विद्यटारी उन्हांस अपट आशीर्वाद गलतिबिनवा हालेलुया मगे देवी स्वामीदुनी ओबट गौरव्यात महिम्यात तेवा मगे देवियान्वहांस ओबट प्रशंसा वेवा मगे शुद्ध बलवंत देवी स्वामिनी ओबट नमस्कार वेवा मगे जीवमान ताते ओबगे नामे उसास मगे देवी स्वामिनी ओबगे नामे बलवंताय मगे देवी स्वामी न्वहांस स्वामिनी बोहांस अद दवसे अपट अपि नोदन्नव महत्व अमारु दे उगन्नंट यनवा ओबोहांस अपे जीविते पुदुमहास्कम लकुनु करला जेसुने बोहांस के वचने अपतुल तबला ओबोहांस अबो मेदाक्वा गिनत तिबिनवा मगे तात्य बुहांस स्तुति करना स्वामिनी अबुहांस मे वसांगत मध्य अपे दारुअन अपे बिरीदर अपे पौल सामाजिक अपे आलू हित मिद्रादी नतुर स्वामिनी सियलु दिना वाराक्षा कल अबुहांस के करुणाव निधास कर लति बिनिसा अबुहांस के प्रेम निधास कर लति बिनिसा उपहांस के दयाव निधास कर लति बिनिसा हालेलुया मगे जेसु संविधानी प्रशंसा वेवा मगे दिव्यान वहांस महिमे वेवा अभी उन्हांस गीत का वा गायना करला अभी उन्हांस वचने बलन टेम उन्हांस के हालेलुया स्वामिनी अभी Ready sitting me ma Obege abiyase Ready sitting me ma Mahad mandire Bed vasna samide स्वामी
ජීවමාන දෙවිදුනි ඔබගේ ශුද්ධ දෑතට ස්වාමිනේ මේ වචනය බාර කරනවා ස්වාමිනේ මේ වචනය සමග ඔබ වහන්සේ සිටිය මැනව මේ වචනය තුල ඔබ වහන්සේගේ නාමය පාරට්ටුව මැනව මේ වචනය කරුණ කොටගෙන ස්වාමිනී අපේ හදවත් වලට ඔබ වහන්සේ කතා කළ මැනව ස්වාමිනී අපේ සිද්ද සිතුරු විමසන්නව තනන් වහන්ස ඔබ වහන්සේගේ කරුණාව අප සමග තබලා ඔබ වහන්සේගේ මඟ පෙන්වීම තබලා ශුද්ධාත්මිනී ඔබ වහන්සේ මාගේ තොල මුකුදිව අරගෙන පාවිච්චි කළා ස්වාමිනී ඔබ වහන්සේට ගෞරවයක් ලබන පිණිස ඔබ වහන්සේගේ වචනය මත මිනිස්සු යන පිණිස ස්වාමිනී මේ වචනය ස්වාමින් වහන්සේ ආශිර්වාදයක් කොට අප සෑම කෙනෙකුට නිදහස් කළ මැනව දෙවිදුනි ඔබගේ ශුද්ධ දෑතර මේ සියල්ල බාරයි මේ සියලු දේවල් බාරයි මේ සියලු මාධ්‍ය ඔබ වහන්සේට බාරයි දෙවිදුනි ආශිර්වාද කරන්ට නාසිරි යේසුස් සැනතුම්මු නාමෙන් ආමෙන් හල්ලෙලූයා මගේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය අද දවසේ දෙවියන් වහන්සේගේ වචනේ බෙදා ගන්න අපේ සභාපාලකතුමා කතා කරා ඇත්තටම ස්තුති කරන උන්වහන්සේ ඉදිරියේ සභාපාලකතුමා මට මාතෘකාවක් දුන්නා ජය දෙන දෙවිදුනි හල්ලෙලූයා උන්වහන්සේ අපිට ජය දීලා තිබෙනවා ඔබේ ජීවිතේ අපේ අතුලාන්තේ අපේ හදවත් වලට බිල බැලුවොතින් අපේ සිතුවිලි වලට අපේ පරණ ජීවිතේට අපි බිල බැලුවොතින් අපි ගත කරපු ජීවිතේ අපි ගත කරපු කාලයට අපි ඒ කාලේ දේසුසංශ පිළිගන්න කලින් අපි හිටපු ස්වභාවයන් වලට අපි බිලා බැලුවොතින් අපි ගිහිල්ලා බැලුවොතින් අපි අතීතයට අපිට උන්වහන්සේ ජය දුන්න තැඹුයි හාලෙලූයා අපිට ජය දීලා උන්වහන්සේ උන්වහන්සේගේ වචනේ උන්වහන්සේගේ නාමය තුල අපව තබලා උන්වහන්සේගේ කරුණාව තුල අපව තබලා මේ දාක් උන්වහන්සේ අපව පුදුමාකාර ලෙස ගෙනත් තිබෙනවා අපි හැම කෙනෙක්ටම එකින් එක්කිනාට සාක්ෂියක් දරන්න කිව්වොතින් අපි බොහෝ තැන්වලදී අපේ ජීවිතේ අපි ලැබපු ජයග්‍රහණ ගැන අපි සාක්ෂි දරයි අපි ලැබපු ආශිර්වාද ගැන සාක්ෂි දරයි අපි ලැබපු උන්වහන්සේ ඉදිරියේ බලවත් දේ අපි ලැබපු උන්වහන්සේගේ කරුණාව ගැන සාක්ෂි දරයි ඔබ කියයි ඔබේ ජීවිතේ අපිට සාක්ෂි තිබේ අපේ ජීවිතේ නැතිවෙන්න ගිය අවස්ථා අපේ ජීවිතේ අනතුරු වලට ලක් වෙලා රෝග වලට ලක් වෙලා මිය දෙන්න ගිය අවස්ථා අපි බොහෝ ස්ථානවල ලැජ්ජා වෙන්න ගිය අවස්ථා අපේ ජීවිතේ ඇති නමුත් මගේ ආදරවන්ත සහෝදරයා සහෝදරිය දෙවියන් වහන්සේගේ කරුණාව මොනතරම්ද කියනවනම් උන්වහන්සේව නොපිළි අරගෙන උන්වහන්සේට විරුද්ධව උන්වහන්සේගේ නාමය හරියාකාරව අඳුර ගන්න නැතුව උන්වහන්සේගේ වචනේ බලය අඳුර ගන්න නැතුව ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේමය අඳුර ගන්න නැතුව ගමන් කරව අපට උන්වහන්සේ අපට ආශිර්වාද කළ තිබෙන අද දවසේ හාලෙලූයා
මක්නිසාද උන්වහන්සේ උන්වහන්සේට අවශ්‍ය කරන පුද්ගලයා ඔබව මාව උන්වහන්සේ අර උන්වහන්සේ දහසක් අතරින් තෝරලා අරගෙන අද දවසේ මේ ආකාරයෙන් උන්වහන්සේ අපව තබලා තිබෙනවා උන්වහන්සේට අවශ්‍ය කරනවා ඒ තබපු මිනිස්සයා ඒ තබපු අපි තුල උන්වහන්සේ තව තවත් අපිව ජයග්‍රහණය කරා ගෙනියන්න බොහෝ දෙනෙක් අද කතා කරයි බොහෝ දෙනෙක් අපිට ඔබට ඇහි ජයග්‍රහණය නම් මේ පොළොව තුල බොහෝ සඵලත්වෙන් ජීවත් වීම වාහන අරගෙන ගෙවල් දොරවල් අරගෙන තමන්ගේ ඇඳුම් වල වටිනා ඇඳුම් ඇඳගලා ඒ දේවල් නරක නැහැ නමුත් මගේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය අද මේ මාත්‍රිකාවත් එක්ක මම දැකපු මට හම්මුණ එක දෙයක් තියෙනවා මට තේරිච්ච දෙයක් තියෙනවා ඒ තමා අපි දෙවියන් වහන්සේ ඉදිරියේ අනකොට ඒ දේවල් ආශිර්වාද භුක්ති විඳිනවට වඩා එහා දෙයක් අපිට ඕන වෙනවා ඒ එහා දේ නම් මොකක්ද අපි ස්වාමින් වහන්සේ ඉදිරියේ ස්වාමින් වහන්සේගේ පැමිණීමට සූදානම් වෙන්න අවශ්‍යයි අපිට බැලුවගේ තින් දෙවියන් වහන්සේගේ පැමිණීමේදී ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ පැමිණීමේදී උන්වහන්සේ සමග ඒ උන්වහන්සේ අප වෙනුවෙන් ජීවිතේ පූජා කරලා උන්වහන්සේ අප වෙනුවෙන් ජීවිතේ කසපහර විඳලා කටුවට උන්න හිසේ දරලා ඊතරම් වේදනා විඳලා උන්වහන්සේ අපට ජය අපිට ජය ආරං දුන්නා වූ ඒ ජයග්‍රහයි ස්ථානේ මොකද උන්වහන්සේ කියන්නේ උන්වහන්සේ කියන මම යමි නුඹලාට ස්ථානයක් සූදානම් කරන්න පිණිස ඒ ස්ථානෙට අපිට යන්න බැරුගියොත් උන්වහන්සේගේ පූජාවේ වටිනාකම අපේ ජීවිතේට එකතු වෙන්න යන්නේ නැහැ අපි මොනතරම් ආශිර්වාද ලැබලා මොනතරම් සැප සම්පත් මේ පොළොව තුල ලැබලා මොනතරම් අපි මේ පොළොව තුල ලස්සන ජීවිත ගත කරත් උන්වහන්සේගේ කැමැත්තට අනුව අපේ ජීවිතේ නොගියොත් උන්වහන්සේගේ වචනට අනුව අපේ ජීවිතේ නොගියොත් උන්වහන්සේගේ ප්‍රේමයේ උන්වහන්සේගේ අනුග්‍රහයට අනුව අපේ ජීවිතේ නොගියොත් අපිට අමාරුයි මගේ සහෝදරයා සහෝදරිය සැබෑ කිතුණුවෙක් ලෙස මේ පොළොව තුල උන්වහන්සේගේ පැමිණීමේදී ඒ කිතුණු ජීවිතේ සම්පූර්ණ කරන්නට අද ගොඩක් කාලවට විවිධ ස්වභාවයන් තුලින් උත්සාහ කරන මිනිසයා ජේසුස් වහන්සේ ඒ තමන් අදහන ආගමික ඒ පසුබිම තුල සාර්ථක වෙන්න ඒ පසුබිම තුල ඔහු උත්සාහ කරනවා ඔහුට ඔහුගේ කැමැත්ත අනුව ස්ථානයක් හදා ගන්නට මගේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය දෙවියන් වහන්සේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියන්නේ අපි අදහන ජේසුස් වහන්සේ කිසිම දවසක උන්වහන්සේ උන්වහන්සේ ගැන සිතපු දෙවි කෙනෙක් නෙවෙයි උන්වහන්සේ අවශ්‍ය වුණ උන්වහන්සේ නිර්මාණය කරපු මේ මනුෂ්‍යයා උන්වහන්සේ ගලවල අරගෙන උන්වහන්සේට අවශ්‍ය වුණ මේ මනුෂ්‍යයව දෙවියන් වහන්සේ උන්වහන්සේ ළඟ තියාගෙන අපිව ප්‍රේම කරලා ආදරය කරලා උන්වහන්සේ අපට ඒ මේ තිබෙන විනාශකාරී පසුබිමේ මේ තිබෙන ශාපයෙන් පාපයෙන් උන්වහන්සේට ගලවලා උන්වහන්සේට අපට අවශ්‍ය වුණ උන්වහන්සේ අපව ස්වර්ගී ස්ථානයට ගෙනියන්නට හාලෙලූයා ඒ නිසායි උන්වහන්සේ මේ පොළොව තුල පූජා වුණේ ඒ නිසායි උන්වහන්සේගේ ශරීරයට කසපාර ගසන්ට ඉඩ ඇදී ඒ නිසායි උන්වහන්සේගේ හිසට කටුවටුන්නක් දැම්මේ ඒ හැම වේදනාවක්ම විඳලා උන්වහන්සේ බලාපොරොත්තු වෙච්ච කිතුණුව අද දවසේ නිර්මාණය කරගෙන උන්වහන්සේට අවශ්‍යයි මේ කිතුණුවව ජය දෙන ජයග්‍රහයි ලෙස මේ කිතුණු ගමන අවසන් කරන්නව දරුවෙක් වෙන දකින්ට ආමෙන් ඒ මොකද උන්වහන්සේට අවශ්‍ය කරනවා උන්වහන්සේට අවශ්‍ය කරනවා ඒ වේදනාව ඒ විතරම් දුකක් විඳලා උන්වහන්සේ දිනාගත්තා උදිනල දුන්නා වේ ජයග්‍රහණේ කිරුල ආරක්ෂා කරන ගමන් කරන කිතුණුවෙක්ව ගොඩනගා ගන්න. ඒ නිසා උන්වහන්සේ අද අපිට දෙවියන් වහන්සේ තුල අපිට අපේ දාසය තුලින් සබාවේ අපේ සහෝදර සහෝදරයන් තුල විවිධ වූ එලිතරව් වචනේ එලිතරව් අපිට හම් වෙනවා වචනේ හම් වෙනවා දේව ඉගැන්විලි හම් වෙනවා. මගේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය මේ හැම දෙයක් තුලින් උන්වහන්සේ අපේ ජීවිතේ යමක් කතා කරනවා අපේ ආත්මයේ යමක් කතා කරනවා අපේ ක්‍රියාවට යමක් කතා කරනවා අපේ සිතුවිලි වලට යමක් කතා කරනවා අපි මේ දේ අරගෙන අපි යනවනම් අපි මේ දේ තුල ජීවත් වෙනවනම් අපිට පුළුවන් ජය දෙන ඒ ජය දෙන දෙවිඳුන්ගේ ජයග්‍රහණය භුක්ති විඳින්නට ආමෙන් ඒ ජයග්‍රහණය අපි භුක්ති විඳින්නේ නැත්නම් උන්වහන්සේ ඒ උන්වහන්සේගේ පූජාවේ උන්වහන්සේ අපිට නිදහස් කරලා දුන්නා වූ ඒ ස්ථානට යන්න අපිට අමාරුයි මගේ ප්‍රේමවන්ත සහෝදරය සහෝදරි ඒ නිසා උන්වහන්සේ තුල උන්වහන්සේගේ වචනේ උපත්ති පොතේදී අපිට හම්බ වෙනවා ආබ්‍රහම් කියලා චරිතයක්. මේ ආබ්‍රහම් කියන චරිතය අපි බොහෝ දෙනෙක් කතා කරන චරිතයක්. අපි බොහෝ දෙනෙක් හරි ආසයි මේ චරිතය ගැන කතා කරන්න. අපි ආසයි මේ චරිතය ඒ ආබ්‍රහම් ගැන ආබ්‍රහම්ගේ ඒ ක්‍රියාව ආබ්‍රහම් ජයගත්තු විදිහ ගැන ආබ්‍රහම් දෙවියන් වහන්සේමගේ හැසිරුණු විදිහ ගැන අපි හොයලා බලන්න ඒ ගැන ඉගෙන ගන්න. ගොඩක් වෙලාවට දේශනාවලදී අපි හැම කෙනෙක් ගොඩක් වෙලාවට අපිට ඒ ආබ්‍රහම් ගැන උගන්වන්නට ආබ්‍රහම්ගේ ඒ ක්‍රියාවන් ඉගෙන ගන්න අපි ආසයි. හාලෙලූයා. ඒ මොකද දෙවියන් වහන්සේ සමග මහ පුදුමාකාර ලෙස බැඳීමකින් ජීවත් වුණු චරිතය තමයි ආබ්‍රහම්. මේ ආබ්‍රහම් දෙවියන් වහන්සේ දිහි ජය ගත්තා. මේ ආබ්‍රහම් දෙවියන් වහන්සේ දිහි ජය ගන්නට හේතු සාධක තිබුණා. ආබ්‍රහම් ළඟ තිබුණා කීකරුකම. ආබ්‍රහම් ළඟ තිබුණා යටහත්කම. ආබ්‍රහම් ළඟ තිබුණා ප්‍රේමය. ඒ ප්‍රේමය නිසා ආබ්‍රහම් දෙවියන් වහන්සේගේ කැමැත්තට අනුව ඒ දෙවියන් වහන්සේ කියපු
තැනින් ආපහු එළියට ආවේ තමන්ගේ දෙමාපියාගේ නිවසින් ආවා මේ හැම තැනකදීම ආබ්‍රහම් ආවා අපි දෙවියන් වහන්සේ පිළි අරගෙන දෙවියන් වහන්සේගේ මාර්ගය දෙවියන් වහන්සේගේ වචනය පිළි අරගෙන දෙවියන් වහන්සේගේ කැමැත්ත පිළි අරගෙන අපි අපේ සමහරක් මේ චාරිත්‍ර අපේ සමහරක් ක්‍රමවේදයන් අපි ගත කරපු උප්පත්තියෙන් අපිට ආගම් වෙන්න පුළුවන් ඒ අපිට සමහරක් බොහෝ දේවල් අපි අතහැරලා ආපු සෙනග හල්ලෙලූයා උන්වහන්සේ අපට ජය දෙන දෙවියන් වහන්සේ අපිට උන්වහන්සේ ජය දෙන්නේ උන්වහන්සේගේ නාමය අපතුල තබලා උන්වහන්සේ අපව ජයග්‍රහණය කරගෙන යනවා අනිවාර්යෙන් හල්ලෙලූයා එතකොට ආබ්‍රහම් ජයගත්තා ආබ්‍රහම් ජයගන්න ආබ්‍රහම්ට එක හේතුවක් තිබුණා අපි බැලුවොත් උප්පත්ති පොතේ 12 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි පදේ 7 වෙනි 7 8 උපපති 12 7 8 මෙසේ කියනවා ස්වාමින් වහන්සේ ආබ්‍රහම්ට මෙනි මේ දේශේ නුඹේ වංශයට දෙන්නෙමි කීසේක ආබ්‍රහම දෙවියන් වහන්සේ ගැනලා ආබ්‍රහම්ට කියනවා ස්වාමින් වහන්සේ දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට පෙන්නලා කියනවා නුඹේ දේශයට මම මේ නුඹේ දේශයට මම නුඹට මම මේ දේශය දෙනවා මගේ ප්‍රේමවන්ත සහෝදරය සහෝදරිය අපි මේ වචනේ ගොඩක් වෙලාවට අහලා තිබෙනවා ස්වාමින්වහන්සේ දෙනවා ස්වාමින්වහන්සේ අපිටත් ඒ වගේ අපෝ ගලවලා අපේ ජීවිතය වෙනස් කරලා ගෙනල්ලා උන්වහන්සේ මේ දේශය උන්වහන්සේ එහෙමනම් අපිට සුදුසු ස්ථානයක් දෙන්නයි උන්වහන්සේ මේ දේ අපි වෙනුවෙන් ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කුරුසේ මියදුනේ එතකොට ආබ්‍රහම්ට මෙසේ කියලා කියනවා ආබ්‍රහම් මේ වචනේ විශ්වාස කරනවා මගේ සහෝදරයා සහෝදරි අපි ජය ගන්න නම් අද දවසේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ ඉදිරියේ ජය දෙන දෙවියන් වහන්සේ අපිට ජය දෙන දෙවියන් වහන්සේව අපි ජය දෙන දෙවියන් වහන්සේගෙන් ජයග්‍රහණය ගන්න නම් උන්වහන්සේ අපෝ ජයග්‍රහණය කරා ගෙනියන්නට නම් උන්වහන්සේ අපෝ ජයග්‍රහණය කරා මෙහෙවන්නට නම් අපි දෙවියන් වහන්සේට යම් යම් දේවල් දෙන්න අවශ්‍ය වෙනවා හල්ලෙලූයා යම් යම් ස්ථානවලදී අපේ සමහරක් ජීවිතේ රටාවන් ක්‍රමවේදයන් මාරු කරන්නට වෙනවා එතකොට ආබ්‍රහම්ට මෙතන දෙවියන් වහන්සේ කියනවා "පෙනි මේ දේශයේ නුඹේ වංශයට දෙන්නේ මේ කීසේක" එතැන්නි යව් තමාට පෙනුණා වූ ස්වාමින් වහන්සේට පූජාසනයක් ගොඩ නැගුවේ හල්ලෙලූයා මෙන්න මෙතන තමයි මම වැදගත්ම තැන ජය දෙන දෙවියන් වහන්සේ ආබ්‍රහම ගෙනල්ලා දෙවියන් වහන්සේ ආබ්‍රහම ජයග්‍රහයකේ කරන්ට ආබ්‍රහම්ට ආබ්‍රහම් කරේ මොකද්ද ස්වාමීන් වහන්සේ කිව්වා මට දෙනවා කියලා ස්වාමීන් වහන්සේ කිව්වා මම මේ දේශය උඹට දෙනවා උඹ විවංශයට දෙනවා ජයග්‍රහයකේ කරනවා ඔබව මගේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය ජේසුස් වහන්සේ අපෝ ජයග්‍රහණයකේ කරන්ට ආබ්‍රහම් කිව්වට පස්සේ ආබ්‍රහම් පූජාසනයක් ගොඩනගනවා මෙන්න මේක හරි වැදගත් දෙයක් ඉතුණු අපිට ඒ මොකද මගේ ආදරවන්ත සහෝදරයා සහෝදරිය ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ පිළි අරගෙන යන අපි උන්වහන්සේගේ පොරොන්දු එක්ක ජීවත් වෙන අපි උන්වහන්සේගේ වචනයත් එක්ක ජීවත් වෙන අපි උන්වහන්සේගේ කැමැත්ත උන්වහන්සේගේ පැමිණීමත් එක්ක ජීවත් වෙන අපි ජය දෙන දෙවියන් වහන්සේගෙන් ජයග්‍රහණය ලබා ගන්නට අවශ්‍යයි උන්වහන්සේ ජය දෙන්න නම් ඒ ජය දෙන ස්වභාවයන් ජය දෙන තැන් අපි අපේ ජීවිතේ හදා ගන්න ඕන ඒ ජය දෙන තැන නම් උන්වහන්සේට මේ ආබ්‍රහම් කරන්නේ පූජාසනයක් ගොඩ නගනවා මගේ ආදරවන්ත සහෝදරයා සහෝදරිය අපි අපේ හදවත් තුළ අපේ ජීවිතේ අපේ ස්වභාවයන් තුළ මේ කිතුණු ගමන තුළ අපි අපි පූජාසනයක් නිර්මාණය කරන්නට අවශ්‍යයි. අපි උන්වහන්සේට පූජාසනයක් නිර්මාණය කරන්නට අවශ්‍යයි. අපි උන්වහන්සේට පූජාසනයක් නිර්මාණය කළේ පූජාසනය තුල අපි අපේ කාරණා තබලා ස්වාමීන් වහන්සේගේ විමසන්නට අවශ්‍යයි අද දවසේ. අන්න එතකොට උන්වහන්සේ අපිට එළිදරව් වෙන්න යනවා. උන්වහන්සේ අන්න එතකොට අපිට කතා කරන්නට යනවා. උන්වහන්සේ අපිට එතකොට පෙන්වන්නට යනවා. උනුඹ මොකද්ද කරන්නට අවශ්‍ය වෙන්නේ? ආබ්‍රහම්ට පොරොන්දු දුන්නට ආබ්‍රහම්ට දුන්නා උන්වහන්සේ මට පොරොන්දුනා දැන් හරි මට යන්න පුළුවන් නෑ ආබ්‍රහම් පූජාසනයක් ගොඩ නැගුවා මගේ ආදරවන්ත සහෝදරයා සහෝදරිය අපේ කිතුණු ජීවිතය තුළ අපි පෞද්ගලිකව උන්වහන්සේට පූජාසනයක් ගොඩ නගනවා නම් ඒ පූජාසනය ගොඩ නැගුවට පස්සේ අපේ දුර්වලකම් අඳුනගෙන අපිට පුළුවන් ඒ පූජාසනය උඩ තබලා ඒක පුච්චල විනාශ කරන්නට හල්ලෙලූයා ඒ පූජාසනය නම් අපේ හදවතයි අපේ ආත්මික ජීවිතය අපේ ක්‍රියාකාරී ජීවිතය කිතුණු ජීවිතය ඒ කිතුණු ජීවිතය ගත කරද්දී අපි නිර්මාණය කරගන්නා මේ පූජාසනය ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ ඉදිරියේ උන්වහන්සේ ඉදිරි යනකොට අපේ වැරදි අපේ අඩුපාඩුකම් හම්බෙද්දී අපිට පුළුවන් ඒක ඒ පූජාසනය අපේ හදවත නැමැති ශුද්ධාත්මයන් වහන්සේගේ මාලිග අපේ හදවත තුළ නිර්මාණය කරාට පස්සේ අපිට පුළුවන් ඒ පූජාසනය තුළ අපේ වැරද්ද වාගෙන ඒක ගින්නේ දමලා විනාශ කරන්න ඒ දුර්වලකම නැවත නොවන හැටියට නැවත ඒ දුර්වලකම අපතුලට එන්නේ නැති විදිහට අපිට පුළුවන් දෙවියන් වහන්සේ ඉදිරියේ ඒ වැරද්ද ඒ අඩුපාඩුකම ඒ දුර්වල ක්‍රියාව නැවත නොවන විදිහට පුච්චලා දාන්න. හාලෙලූයා. මේ ආබ්‍රහම්ලා පූජාසන ගොඩනගාගෙන ඔවුන් කරේ ඔවුන්ගේ දුර්වලකම් හම්බුණාද? ඔවුන්ට යාඥා කරන්න ඕනේ දුන් දෙවියන් වහන්සේ ඉදිරියේ කැපකිරීමක් කළේ හැම ක්‍රියාවක්ම කරා. ආබ්‍රහම් පූජාසනය ගොඩනැගුවා.
එතකොට යාකොබ් ඊසා පූජාසනයක් ගෙඩුනගුවා 24 උප්පත්ති 24 විපජ්ජේ 25ට යනකොට ඒක අපිට හම් වෙනවා මොකද ඒ හැම කෙනෙක්ම දෙවියන් වහන්සේට ලං වෙන්න දෙවියන් වහන්සේගේ සමග සම්බන්ධතාවයේ නිරන්තරයෙන් තබා ගන්න ඔවුන් කරපු දේ තමයි ඔවුන් පූජාසනයක් ගොඩනගා ගත්තා අපි මේ කිතුණු ජීවිතේ අපි ජේසුස් වහන්සේ සමග යද්දි මගේ සහෝදරයා සහෝදරිය අපි හදවත දට්ටු කරලා අහන්න අවශ්‍යයි ස්වාමිනී ඔබ වහන්සේ මට ජය දෙන්න නම් මාව මට ජය දෙන දෙවිඳුන් ඔබ නම් ස්වාමිනී ඒ ජය දෙන දෙවියන් වහන්සේ ජය දෙන්න නම් ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය උන්වහන්සේ කැමති වෙන්න ඕන අපිට ජය දෙන්න අපි ක්‍රීඩාවකට යනකොට අපිට කිසිම දවසක ජය දෙන්නේ නැහැ අපි ජය ලබා ගන්න පිණිස ඒ සඳහා පුහුණුවීම් කරන්න ඕන ඒ වගේ ජේසුස් දෙවියන් වහන්සේ අපිට ජය දෙනවා අපව විනාශයෙන් උන්වහන්සේ ගලවනු අපව උන්වහන්සේ අපේ ජීවිතේ විනාශේ බලාපොරොත්තුවක් නැති කමින් අපේ ජීවිතේ රෝග වසංගත වලින් උන්වහන්සේ අපව ආරක්ෂා කරලා අපිට ජය දෙනවා හැබැයි මේ හැම ජයග්‍රහණයක් එක්කම අපිට අවශ්‍ය වෙනවා ස්වාමීන් වහන්සේගේ පැමිණීමේදී තමයි අන්තිම ජයග්‍රහණ අපිට හිමි වෙන්නේ අපිට ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ සමග ඒ ජයග්‍රහණේ උරුම ස්ථානයට යන්න උන්වහන්සේ ජය අපිට දෙන්න ඕන හාලෙලූයා ඒ ජය දෙන්න නම් ජය දෙන්න සුදුසු ස්වභාවයන් අපතුල නිර්මාණය වෙන්න අවශ්‍යයි ඒ ජය දෙන්න අපි සුදුසු වෙන්න අවශ්‍යයි ඒ සුදුසුකම අපි සපුරන්න අවශ්‍යයි මේ ආබ්‍රහම්ලා කරේ ඊසාක්ලා යාකොබ්ලා ඔවුන් ඔවුන්ටම පූජාසන ගොඩ නැගුවා ඔවුන් දෙවියන් වහන්සේ සමග සම්බන්ධතාවය තියාගෙන ගමන් කළා ඔවුන් දෙවියන් වහන්සේ සමග ගමන් කළා දෙවියන් වහන්සේගේ ඒ පොරොන්දු අල්ලගෙන ගමන් කළා ඔවුන් කරේ දෙවියන් වහන්සේට පූජාසනයක් නිර්මාණය කරපේ මොකද උන්වහන්සේ කියනවා ඊසාක්ට ඊසා ගෙගාරවලදී ඒ වපුරල වූ ආශිර්වාද ලැබන වූ ආශිර්වාද ලැබුවට පස්සේ එහි හිටපු ඒ ජාතීන් ඌට විරුද්ධව කතා කරනවා ඌට විරුද්ධ වෙනවා ඌ ලිං හරනවා ඌ ලිං හරලෙන් ජලය ලබා ගන්නවා ඒ ආබ්‍රහම්ගේ කාලෙදි ඒ ලිං ඒ ආශිර්වාද උරුම කරගෙන එද්දී ඌට සිදු වෙන සමහර තැන්වල දේවදේවල් අතාරින්ට අපි බයිබලයේ දේව වචනේ බලන්න ගියොත් ඒවට ගොඩක් කාලයන් නිසා ඒ නිසා ඊසා කුත් කරන්නේ අන්තිමේදී පූජාසනයක් ගොඩනගනවා. ඔහු ඔහු දෙවියන් වහන්සේ ඉදිරියේ ඔහුගේ හදවත විවෘත කරගෙන ජයග්‍රහණී උරුම කරගන්නට ඔහු කරන්නේ පූජාසනයක් ගොඩනගා ගන්නවා. ඔහු පෞද්ගලික ඔහුට පූජාසනයක් ගොඩනගා ගන්නවා. මගේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය ක්‍රිස්තියානි අපි ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ පිළිගෙන අපි අපි පූජාසනයක් නිර්මාණය කරගන්න ඕන. ඒ පූජාසන නිර්මාණය කරගෙන උදේ දවල් රැ ස්වාමින් වහන්සේ ඉදිරියේ අපි අහන්න අවශ්‍යයි. ස්වාමිනී මෙන්න මගේ මගේ හදවත නැවති මේ පූජා අපේ හදවත වහන්සේට පූජා කරනවා මගේ සිතුවිලි වහන්සේට මේ පූජාසනේ පූජා කරනවා ස්වාමිනී මගේ කල්පනාව මම පූජා කරනවා ස්වාමිනී වහන්සේට මම මගේ ස්වාමින් වහන්ස මගේ සීලු මගේ මනසේ තිබෙන මගේ කැමැත්ත මගේ සිතුවිලි මම මට අයිති සීලු දේ පූජා කරනවා මගේ ආදරවන්ත සහෝදරය සහෝදරිය අනිවාර්යෙන් ජේසුස් ක්‍රිස්තුස් වහන්සේට ආශිර්වාද කරන්නට යනවා අන්න එතකොට උන්වහන්සේගේ ජයග්‍රහණ උරුම වෙච්ච දරුවෙක් වෙන්නට යනවා උන්වහන්සේ ජය දෙනවා ඒ ජය දෙන්නේ මොකටද පාපය අතහැරීමේ ජය පාපය අතහැරියට පස්සේ අපිට හිමියන්නා වූ ස්වර්ගී ස්ථානයට යන්න ලැබෙනවා ඒ ජයග්‍රහණය අපිට උරුම වෙන්න යනවා හාලෙලූයා ඒ ශාපය අපෙන් ඈත් වෙන්න යනවා රෝග වසංගත අපෙන් ඈත් වෙන්න යනවා අපේ මානසික වැටීම අපෙන් ඈත් වෙන්න යනවා අපේ ඇබ්බැහිකම් වලින් අපි මිදෙන්න යනවා ඒ තමයි ජයග්‍රහණය මොකද අපි හැම දිනකම අපි පූජාසනයක් ගොඩනගලා දෙවියන් වහන්සේ ඉදිරියේ අපි තබනවා අපේ වැරදි අපේ අඩුපාඩුකම් අපි වෙනස් වෙන්න ඕන දැන් අපි කරන්න ඕන ක්‍රියාව ස්වාමිනී මම කොහොමද රැකියාව කරන ස්ථානයේ ක්‍රියා කරන්න මට ඉලිදරව් කරන්න ස්වාමිනී අන්න එතකොට අපි ඒ විදිහ ඉලිදරව් කරගෙන අපි අඩුපාඩුකම අපි ස්වාමීන් වහන්සේ ඉදිරියේ තබලා ස්වාමීන් වහන්සේට බාර දුන උන්වහන්සේ අපිට ජය දෙන්න යන ස්ථාන වල විවිධ උසස් ස්ථාන වලට යන්න ඕනේ පුළුවන් රැකියාව තුළ සමාදානයේ රැකියාව කරන්න පුළුවන් ඒ සෑම කෙනෙක් සමග එකතු වෙලා රැකියාව කරන්න පුළුවන් ඒ කාරණාවට උන්වහන්සේ කිතුණු අපිට ජය දෙන්න යන හාලෙලූයා ඒ වගේම තමයි මගේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය අපි ස්වාමීන් වහන්සේ ඉදිරියේ ගමන් කරනකොට උන්වහන්සේගේ කරුණාව අපි තුල තිබෙනකොට උන්වහන්සේ අපේ පවුල තුල අපිට පුළුවන් පූජාසනේ ගොඩනගා ගන්න අපිට ජය ගන්න පවුල තුල සමාදානීය ප්‍රීතිය ඇති කර ගන්නට අපේ අඩුපාඩුකම් හොයලා අපේ අතින් වෙන්නා වූ අතපසු වීම හොයලා අපිට පුළුවන් මේ පූජාසනේ තබලා ස්වාමිනී උදෑසන අවදිලා ස්වාමිනී මන්න මගේ වැරද්ද මෙන්න මගේ අඩුපාඩු මට ප්‍රීතිය සමාදානෙ වුණා මගේ පවුල තුල ඉදිරියට ගමන් කරන්නට ඔබ වහන්සේ මට ආශිර්වාද කරන්නට ඒ පූජා කරනවා අන්න ජය දෙනවා දෙවියන් වහන්සේ අපිට හාලෙලූයා ඒ මොකද උන්වහන්සේ අපේ හඬ අසන දෙවියන් වහන්සේ අපි මේ ආඥා කරලා අපි දෑත්තස වල කෑ ගහන්නේ මොර ගහන්නේ ගල් පිළිමයකට මැටි රූපයකට නෙමෙයි මගේ සහෝදරයා සහෝදරී ඒක අපි හැමෝම දන්නවා අපි ආඥා කරන්නේ මරණය පරාජ කරන කිට්ටා උජ්ජීවමාන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේට ඒ මරණින් නැගිටුණු කුළුඳුලා උන්වහන්සේ අප සමග සිටින නිසා යල් දවසේ මේ වසංගත මාතේ අපි මෙතනන් ශක්තිමත් වෙන්නේ මෙතරම් උන්වහන්සේ ඉදිරියේ අපි නොවැටි ඉන්නේ අපි මෙතරම් මේ ප්‍රශ්න කරදර ගැන මේ වසංගත ගැන සිතන්නේ නැතුව ගමන් කරන්නේ අද දවසේ අපේ රැකියාවල් වලට වඩා අපි උන්වහන්සේගේ පැමිණීම සහ උන්වහන්සේගේ වචනය
උන්වහන්සේගේ කැමැත්ත කරමින් උන්වහන්සේගේ පැමිණීමට සූදානම් වෙනව සෙනඟ. හාලෙලූයා. ඒ නිසායි මගේ සහෝදරයා සහෝදරිය මේ පූජාසනයේ වැදගත්කම තිබින්නේ. එතකොට තමයි උන්වහන්සේ අපිට අන්න පෞලතුළු සමාදානෙ ලැබෙන්න යනවා. එතකොට අපි යාළු අතර ඉන්නකොට අපිට පුළුවන් මේ දේ නිර්මාණය කරන්න. අපි ජය දෙන්න යනවා. කොහොමද ජය දෙන්න? අපි ඔවුන් අතර ඉන්නකොට අපේ අර තිබුණු ස්වභාවයන් පරණ ස්වභාවයන් ඈත් කරන අපි ඉන්නකොට ඔවුන් අතරේ උන්වහන්සේ අපට ජය දෙන්න යන කොහොමද ජය දෙන්න යන උන්වහන්සේ උන්වහන්සේගේ නාමේ පාරට්ටු කරන වෙනස මේ විනාශ වෙනව මිනිස්යන් අතරේ ඒ ඒ බලාපොරොත්තුවක් නැතුව අසරණච්ච මිනිස්යන් අතරේ ඔබව මාව තබලා උන්වහන්සේගේ නාමේ අපි තුලින් ගෞරවයට පත් කරන්න යනවා අන්න උන්වහන්සේ අපට ජයග්‍රහණ දෙනවා මගේ සහෝදරයා සහෝදරි හාලෙලූයා මේ ජයග්‍රහණ භුක්තිය දෙන්න අපිට හොඳ අයිතියක් තිබෙනවා මේ ජයග්‍රහණව වටිනාකම ගන්න අපිට අයිතියක් තිබුණා මොකද අපි අදහන්නේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේවයි හාලෙලූයා ඊසාකුත් පූජාසනයක් උඩ නැගුවා යාකොබුත් පූජාසනයක් උඩ නැගුවා යාකොබ් උපපති 34:19 වෙනි පරිච්ඡේදයේ පදි යාකොබුත් පූජාසන මේ හැමෝම පූජාසන උඩ නැගලා දෙවියන් වහන්සේට ලං වුණා දෙවියන් වහන්සේලා යන් වෙලා දෙවියන් වහන්සේගේ වචනය තුල ජීවත් වෙලා ඔවුන් මගේ සහෝදරයා සහෝදරිය ඔවුන් අවසානය දක්වා ඔවුන්ගේ මරණය දක්වා දෙවියන් වහන්සේ සමග හොඳ ගනුදෙනුවක් තියෙනවා මොකද ඔවුන් ඔවුන්ටම පූජාසන නිර්මාණය තම තමාටම පූජාසනයක් නිර්මාණය කරගෙන ඒ තුල ඔවුන්ගේ වැරදි අඩුපාඩු ඔවුන් ලැබ ආශිර්වාද වලට ස්තුති හැම දෙයක්ම උන්වහන්සේගේ තබා ගත්තා අපි බලමු උන්වහන්සේගේ වචනේ ශුද්ධ යෝහාන් 3 වෙනි පරිච්ඡේදයේ 10 වෙනි පදයට පෙරලලා शुद्ध योहान तुने दासे हालेलुया ए शुद्ध योहान तुने दासे ने परिच्छेदे द शुद्ध योहान तुंगे ने परिच्छेदे दहा नवे ने फादे टापी की होती उन्हाँ ए वचन एक ही है ना विनिश्य नाम मेलो के ट आलो के पैमिनती बेने नामुत मनुष्यांगे क्रिया नपुरु बैविन ओन आलो के ट वड़ा अंधकार टेलुमु बावे नपुरु काम करना सहम दिनम आलो के ट वाई रवि तमुन्गे क्रिया वैरदी बाव उप्पु नोवन पिनिस आलोकेट नोयति नमुत सबैव करन्ना तमागे क्रिया देवियन वहांसे तुलकल बाव प्रकाशवेन पिनिस आलोकेट इन्या कीसे हालेलुया उन्वहांसके वचने क्यान्ने उन्वहांसके वचने के ना मे लोके आलोके पैमिनी तिबे मगे आदरवंत सहोदरया सहोदरी मे लोके अद मनुष्य कियाई देवी केनेक नै මේ පොළොව තුල මේ බොරු හැම දෙයක්ම බොහෝ අය ඉඳි. සමහරක් අය ඇදහිල්ලෙන් වැටේ. සමහරක් අය ජේසුස් වහන්සේගේ මාර්ගයෙන් ඉවතට යයි. ඒ මොකද? ඔවුන් ජයග්‍රහණය උරුම කරගන්නට ඔය ජය දෙන දෙවිඳුන් සමග ඉඳගෙන ඔවුන්ට අවශ්‍ය කරන ජයග්‍රහණය උරුම කරගන්න ඒකේ අයිතිවාසිකම ගන්නට දන්නේ නැහැ සමහරක් වෙලාවට. ඒ මොකද? ඔවුන්ගේ හදවත්වල තිබෙන්නේ මේ ලෝකෙට තිබෙන දැඩි ආශාව. ඔවුන්ගේ දුර්වලකම කෙලෙදර වුණාම ඔවුන් කැමති නැහැ ඒ සැබෑවටම ඒ පූජාසනය තුර තබල එක අයින් කරගන්න. मगे प्रेमांत सहोदर सहोदरी अपीट उन्वहांसे बहुम लांग इन तेनासी उन्वहांसे अपट बहुम लांगिंग इन तेनासी अपे हसीरीम अपे सीरुदे अंदुरना देवियन्वहांसे हालेलुया उन्वहांसे अपट जाय देन देवियन्वहांसे एना उन्वहांसे अपट जाय गेन देन देवियन्वहांसे जाय गेन देन त उन्वहांसे अवश्य गन्वा ए सबैव हदवत सबैव स्वभाव मगे प्रेमांत सहोदर सहोदरी उन्वहांसे के वचने की विनिश्य नाम मे लोकेट आलोक्य पेमिनति नमुद මතක තියාගන්න මේ ලෝකෙට ආලෝකය පැමිණ තිබෙන නමුත් අපි බලමු ඊට පස්සේ මනුෂ්‍යයන්ගේ ක්‍රියා නපුරු බැවින් ඔවුන් ආලෝකයට වඩා අන්ධකාරයට ඇලුම් වුණු බවය. අද දවසේ මනුෂ්‍යයා දෙවියන් වහන්සේගේ වචනයට වඩා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ පැමිණීමට වඩා ජේසුස් වහන්සේගේ කැමැත්තට වඩා තමා තුළ නිර්මාණය කර තිබෙනා වූ තමාගේ හදවත තුළ නිර්මාණය කර තිබෙනා වූ ස්වාමින් වහන්සේගේ ඒ දේට වඩා ඔහුගේ සිතුවිලි ඔහු ඉස්සරහට දාගෙන ජීවත් වෙනවා. ඔහුගේ කැමැත්ත දාගෙන ජීවත් වෙනවා. ඔහුට සිදුවෙන හැමදාම අඬන්නට. ඔහු හැමදාම කෙඳිරි ගන්නවා. මොකද ඔහු දන්නේ නැහැ ජේසුස් වහන්සේගේ ජයග්‍රහණය උරුම කරගන්න. ජය දෙන දෙවිඳුන්ගේ ජය දෙන ඒ දෙවිඳුන්ගේ ජය දෙන්නා වූ ජයග්‍රහණය අයිති කරගන්නට. මගේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය උන්වහන්සේ අපව කැඳෙව්වේ පරාජය කරන්නට නෙවෙයි. උන්වහන්සේ අපව කැඳෙව්වේ පරාජය කරලා අතහරින්නට නෙවෙයි. එතකොට මෙතන මේ මිනිස්සයා මොකද අන්ධකාරයට ඇලුම් වුණ බවය? මිනිස්සයාගේ ක්‍රියා නපුරු බැවින් උන් ආලෝකයට වඩා අන්ධකාරයට ඇලුම් වුණ බවය. මේ කිතුණු අපි ජේසුස් වහන්සේ පිළිගත්තව මිනිස් වෙච්ච අපි මේ අන්ධකාරයෙන් අන්ධකාරයෙන් තම විශ්මයපත් ආලෝකයට උන්වහන්සේ අපව ඇදගත්තා. අන්ධකාරයෙන් තම විශ්මයපත් ආලෝකයට උන්වහන්සේ අපව අරගෙන උන්වහන්සේ අපට ජය දෙන්නට යනවා. හාලෙලූයා. ඒ ජයග්‍රහණය උන්වහන්සේ අපි ලං වෙන්න අවශ්‍යයි. ඒ ජයග්‍රහණයේ අයිති අපි ලබා ගන්නට අවශ්‍යයි. එතකොට මොකද වෙන්නේ? ඊට පස්සේ 20 වෙනි පරිච්ඡේද පදයේ කියනවා. නපුරුකම් කරන සෑම දිනම ආලෝකයට වෛර වී, තමුන්ගේ ක්‍රියා වැරදි බව ඔප්පු නොවන පිණිස ආලෝකයට නොයති.
හාලෙලූයා නපුරුකම් කරන සෑම දිනෙම මගේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය ඔබ හදවතට එබිලා බලන්න සෑම දිනකම සෑම උදෑසනක සෑම මොහොතකම ස්වාමිනී මේ ස්වභාවය මන් ළඟ තිබෙනවද නපුරුකම ස්වාමිනී ඇයි ජය ගන්න බෑ උන්වහන්සේට ජය දෙන්න බෑ අපිට මොකද ජය දෙන්න බැරි උන්වහන්සේ ආස නැති මොනවාරි කොටසක් අපේ ජීවිතේ එකතු වෙලා තිබෙනවා මම කතා කරන්න යන්නේ මගේ ප්‍රේමවන්ත සහෝදරයා සර මේ ලෝකේ සැප සම්පත් ලැබීම නෙමෙයි ඒක අපිට ඕන ඒක උන්වහන්සේ දෙයි හැබැයි ඊට වඩා උන්වහන්සේ ඉදිරි අපිට ස්වර්ගයට යන්න මේ ජයග්‍රහණය අපි උරුම කරන ජයග්‍රහණය නම් උන්වහන්සේ සමග ඒ උන්වහන්සේ අපිට ජය දෙන දෙවියන් වහන්සේ ඒ ජය දෙන්න උන්වහන්සේ අවශ්‍ය කරන උන්වහන්සේට අවශ්‍ය කරන ස්වභාවය අපතුල නිර්මාණය වෙන්න ඕන උන්වහන්සේගේ කැමැත්ත අපතුල නිර්මාණය වෙන්න ඕන උන්වහන්සේගේ ක්‍රියාව අපි තුල නිර්මාණය අපි උන්වහන්සේගේ ක්‍රියාව අපි තුල නිර්මාණය කරේ නැත්නම් උන්වහන්සේට අමාරුයි අපිට ජය දෙන්න හාලෙලූයා ඒ මොකද ජය දෙන දෙවියන් වහන්සේ යෙහුවා ශාපාට් සමග සිටින යෙහුවා ශාපාට්ගේ नमस्कार यहाँ उन्वांसे यहोवा शापाट जय दुन दिव्यान वांसे मग प्रेमवंत सहोदरी सहोदरी ओबे नमस्कार यहाँ ओब सबैवट उन्वांस पूजा सन तुग ओब हेमद सबैवट ඔබේ අඩුපාඩුකම අපේ අඩුපාඩුකම අඳුනගෙන අපි උන්වහන්සේ ඉදිරි තබලා උන්වහන්සේගේ පූජාසන තුළේ අවශ්‍ය අනවශ්‍ය දේවල් සියල්ල දවනවද පුච්චනවද උන්වහන්සේ අනිවාර්යෙන් අපිට ජය දෙනවා හාලෙලූයා උන්වහන්සේ අනිවාර්යෙන් අපිට ජය දෙනවා උන්වහන්සේ ඔබව මාව අමතක කරන දෙවි කෙනෙක් නෙවෙයි උන්වහන්සේ ඔබව මාව අතහරින දෙවි කෙනෙක් නෙවෙයි මගේ සහෝදරයා සහෝදරිය ඔබට දැනෙනවා නම් මේ මොහොතේ මම ජය ලබන්නට බෑ මට ජය ලැබ ජය ලැබෙන්නේ නැහැ මම යාඥා කරන හොයන්න ඔබේ දුර්වලක ඔබේ ඇයි ජය දෙන්න දෙවියන් වහන්සේ ඇයි දෙවියන් වහන්සේගේ ජය අපිට උරුම වෙන්නේ නැත්තේ ඔබට උරුම වෙන්නේ නැත්තේ ඔබ බලන්න ස්වාමීන් වහන්සේ ඉදිරියේ බිලා ස්වාමිනී මට ජය දෙන්න හාලෙලූයා ඊට පස්සේ උන්වහන්සේගේ වචනේ කියනවා නපුරුකම් කරන සෑමදෙනම ආලෝකේ නමුත් තමුන්ගේ ක්‍රියා වැරදි බව ඔප්පු නොවන පිණිස ආලෝකේ නමුත් සැබෑව කරන්නා තමාගේ ක්‍රියා දෙවියන් වහන්සේ තුල ප්‍රකාශ තුල කළ බව ප්‍රකාශ වෙන පිණිස ආලෝකයට එන්නේයි කීසේක හාලෙලූයා සැබෑව කරන්නා මේ ආබ්‍රහම්ලා ඊසාක්ලා යාකොබ්ලා සැබෑව කෙරුවා ඔවුන් දෙවියන් වහන්සේ ඉදිරි පූජාංශනයක් ගොඩනගාගෙන ඔවුන් ආලෝකයට ලොවුන් ඒ දෙවියන් වහන්සේ ඉදිරි පිටට ඇවිල්ලා උන්වහන්සේ ඒ දුන්න ජයග්‍රහණ උන්වහන්සේ ජය දෙන දෙවිඳුන් බව අපිට අද දවසේ ඔප්පු කරලා තිබෙනවා අද දවසේ උන්වහන්සේ ජය දෙන දෙවිඳුන් බව අපිට අපිට ඔප්පු වෙලා තිබෙනවා මාගේ සහෝදරයා සහෝදරිය. ඒක නිසා අපි උන්වහන්සේ ඉදිරියේ මේ කිතුරු ජීවිතේ ගමන් කරද්දී අපි උන්වහන්සේ සමග මේ ක්‍රිස්තියානි ජීවිතේ යනකොට අපි උන්වහන්සේ ඉදිරියේ හොයන්ට අවශ්‍යයි අපි කොහොමද ජයග්‍රහණිකෙක් වෙන්නේ? අපි කොහොමද ජය ලබන්නේ? අපි කොහොමද උන්වහන්සේගේ ඒ ජය දෙන දෙවිඳුන්ගේ ජය දෙන්නා වූ ජයග්‍රහණය අපි ගන්නෙ? හාලෙලූයා! උන්වහන්සේ ජය දෙන දෙවිඳුන් අපිට උන්වහන්සේ අපෝ පරාජය කරන දෙවි කෙනෙක් නෙවෙයි උන්වහන්සේ මේ කිතුණු මාර්ගය තුල අපිට අපි හොඳට පුහුණු කරනවා මේ කාලය තුල මේ වසංගත මැදේ උන්වහන්සේ අපව අපිට ජය දෙන පිණිස අපිට ඉදිරි කාලයේදී ඔබේ අපේ සේවයේදී වෙන්න පුළුවන් අපේ රැකියා කරන අපේ ආත්මික ජීවිතේ වෙන අපි ඕනම අපි ජේසුස් සාහන්සේගේ කැමැත්ත අනුව කරන ඕනම ක්‍රියාවක් තුල වෙන්න පුළුවන් උන්වහන්සේ ජය දෙන්නට යනවා ඒ මොකද ජය දෙන්නට යන්නේ අපි උන්වහන්සේ ඉදිරි අපේ අඩුපාඩුක අපේ වැරද්ද හොයාගෙන ඒක දවල පුච්චලා මෙන්න මේ ස්වභාවයට නමුකද්ද නමුත් සැබෑව කරනා තමාගේ ක්‍රියා දෙවියන් වහන්සේ තුල කර තුල කළ බව ප්‍රකාශ වෙන පිණිස ආලෝකයට එන්නේයි කීසේක හාලෙලූයා නමුත් සැබෑව කරනා ඔබ මා සැබෑව කරන කිතුණු උන්ව ඔබ මා උන්වහන්සේගේ ඉදිරියේ උන්වහන්සේගේ වචනයට එකඟව ගමන් කළා මේ සැබෑව කරනකොට සැබෑ දැස අපි යනකොට උන්වහන්සේ අපව අතහරින්නේ නැහැ හාලෙලූයා උන්වහන්සේ අපව කවදාවත් අහක දාන්නේ නැහැ මගේ සහෝදරයා සහෝදරිය ඊට පස්සේ සුදු යෝහන් පොතේම තුන්වෙනි පරිච්ඡේදයේම 16 වෙනි පදේ ඊට උඩින් පදේට අපි කියුව තින් මෙහෙම කියනවා මග්නිසාද දෙවියන් වහන්සේ සුවකී ඒක ජාතක පුත්‍රයා දෙන තරම ලෝකයට ප්‍රේම කළසේක මේ මෙතන කතා කරන මග්නිසාද දෙවියන් වහන්සේ සුවකී ඒක ජාතක පුත්‍රයව ලෝකයට දෙන තරම් ප්‍රේම කළසේක මගේ සහෝදරයා සහෝදරිය මේ පරාජ වෙලා හිටපු මේ වහල්කමට ගිය මේ විනාශයට ගිය මේ සාතන්ගේ මාර්ගවල හැසිරෙච්ච මේ ජේසුස් දෙවි කෙනේ දෙවියන් වහන්සේගේ මාර්ගයෙන් පිටතට ගිය දෙවියන් වහන්සේගේ වචනයෙන් පිටතට ගිය දෙවියන් වහන්සේ නොපිළිගෙන ආගමක් නැහැ කියලා ජීවත් වෙච්ච මිනිසයා ඒ අපහාස කරමින් ඒ ඊර්ෂ්‍යාවෙන් වෛරයෙන් ජීවත් වෙච්ච මිනිසයන්ව උන්වහන්සේ ගලවලා උන්වහන්සේ ළඟට ගන්න පිණිස බලන්න වචනේ ලස්සන වක්නිසාද දෙවියන් වහන්සේ සුවක ඒක ජාතක පුත්‍රයාණන් දෙන තරම් ලෝකයාට ප්‍රේම කළසේක ආමෙන් මොකද්ද උන්වහන්සේ මේ ලෝකයට ආදරය කළා ඒ මොකද උන්වහන්සේ ජය දෙන දෙවියන් වහන්සේ
උන්වහන්සේ බය වුණා මේ සෙන් උන්වහන්සේ උන්වහන්සේ හිතුවා මේ මිනිස්සු විනාශයටයි උන්වහන්සේ දැක්කා මේ මිනිස්යන්ගේ අපේ ගමන තුළ තිබිච්චව වැරදි තැන් උන්වහන්සේ දැක්කා අපි තුළ තිබුණා පරම්පරාගත ශාපය උන්වහන්සේ දැක්කා අපි තුළ පරම්පරාගත රෝගය උන්වහන්සේ දැක්කා අපි දෙවියන් වහන්සේ නොපිළිගෙනගෙන මේ ගමන් කරන මාර්ගය තුළ කවදාවත් අපිට ස්වර්ගීය ස්ථානකට යන්න බෑ කවදාවත් මේ මිනිස්සුන් හරවල ගන්න බෑ ස්වාමීන් වහන්සේ ඒ පරණ කිවිසුමේදී අපි බලනකොට උන්වහන්සේ පූජකකම් පූජාසන හදලා තමාගේ වැරදි වලට ඒ බැටළුවන් පූජා කරලා ඒ විවිධ කාරණා විවිධ ස්වභාවයන් තුලින් මිනිස්යව දෙවියන් වහන්සේ උත්සාහ කෙරුවා දෙවියන් වහන්සේගේ වචනේ දෙවියන් වහන්සේ මාර්ගය තුල ජයග්‍රහයි දරුවෙක් කරගන්න ජයග්‍රහයි කිතුණුවෙක් ජයග්‍රහණි මිනිස්සෙක් කරගන්නට මගේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය උන්වහන්සේ මාර්ගය තුල දැක්කා නමුත් උන්වහන්සේ දැක්කා ඒ මාර්ගය තුල වුණු ගන්නට උන්වහන්සේට සිදු වුණා තම එකම ඒක ජාතක පුත්‍රයව දීලා අපේ පාප වෙනුවෙන් පූජා කරවන්න හාලෙලූයා උන්වහන්සේට සිදු වුණා ශරීර කසපහර ලබන්නට උන්වහන්සේ දුන කටුටුන්න කිසේ දරන්නට උන්වහන්සේට සිදු වුණා පහස විඳින්නට ඒ කුරුසයේ උස්සුලගෙන උන්වහන්සේට සිදු වුණා ඒ කන්දට නගින්නට ඒ වේදනාව විඳින්නට මගේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය ඒ සෑම දෙයක් විඳලා උන්වහන්සේ අපට උරුම කරලා දුන්න දෙයක් තිබෙනවා ඒ ජයග්‍රහණය හාලෙලූයා ජයදෙන දෙවියන් අපි උන්වහන්සේ ඉදිරියේ උන්වහන්සේට මහිමය දීලා මේ ජේසුස් වහන්සේගේ මාර්ගයේ තේරුම අරගෙන යනකොට උන්වහන්සේ අපිට ජය දෙනවා හාලෙලූයා ඒ මොකද උන්වහන්සේ මැරිච්ච දෙවි කෙනෙක් නැති නෙවෙන නිසා ඊට පස්සේ මොකද වෙන්නේ උන්වහන්සේගේ වචනේ කියනවා මක් නිසාද ප්‍රේමක එසේ කළේ උන්වහන්සේ කෙරෙහි අදහ ගන්න සෑම දින විනාශන වී සදාකාල ජීවනය ලබා ගන්න පිණිස හාලෙලූයා උන්වහන්සේ කෙරෙහි අදහන සියල්ලම විනාශන වී සදාකාලී ජීවනය ලබා ගන්න සිදුවේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය ජය දෙන දෙවියන් වහන්සේ එසේ කළේ එහෙමනම් ජේසුස් වහන්සේ අපිට ජය දෙන්න ඒ ස්වර්ගයේ ඒ විනාශයෙන් ඒ තිබුණු අපේ ජීවිතේ විනාශයෙන් ගලවලා උන්වහන්සේ අපෝ ජයග්‍රහණය කරාගෙන යන්ට ඒ ජයග්‍රහණය අපිට ලබා දෙන පිණිස උන්වහන්සේ ඒ සදාකාලී ජීවන ලබා දෙන පිණිස උන්වහන්සේ අදහ ගන්නව සෑම දිනම උන්වහන්සේ ඉදිරියේ ඒ ස්වර්ග ස්ථානට යන පිණිස උන්වහන්සේ අපට ජයග්‍රහණය දෙනවා උන්වහන්සේ සමග මේ සබහා සුභාවය තුල අපි ගත කරති අපි අපේ අඩුපාඩුකම් වැරද්ද අඳුනගෙන ස්වාමීන් වහන්සේ ඉදිරියේ දිගහැරිලා කිව්වොතින් අපිට උන්වහන්සේ ජය දෙන්නට යනවා මොකද උන්වහන්සේ අපට ජය දෙනවා මොකද ජය දෙන්නේ මේ ලෝකේ විනාශේ මේ ලෝකේ පාපෙන් අපිට ඈත් වෙන්න අපි ආඥා කරනකොට උන්වහන්සේ එයින් ඈත් වෙලා අපිට ප්‍රේමයෙන් ප්‍රීතියෙන් ජීවත් වෙන්න ජය දෙන්නට යනවා අපි ජේසුස් වහන්සේ ඉදිරියේ වැඳ වැටෙනකොට අපේ අවශ්‍යතාවය උන්වහන්සේ කියද්දී ඒ අවශ්‍යතාවය තුලදී අපෝ ලැජ්ජාවට පත් වෙන්නට යනවා උන්වහන්සේ ඒ එතනදී අපිට ජය දෙන්නට යනවා මගේ සහෝදරයා සහෝදරිය අපිට මාර්ගයක් නොපෙනෙයි අපිට අපිට පෙනෙන්නේ නැති වේ යහපත නමුත් උන්වහන්සේ යහපත කරන්න සැදී පැහැදි සිටිනවා ඒ කොහොමද උන්වහන්සේ ජය දෙන්න තමයි ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ අපෝ කැඳෙව්වේ උන්වහන්සේ අපිට ජය දෙනවා හාලෙලූයා ඒ ජේසුස් වහන්සේ මැව්වා වූ නොවා ඒ ජේසුස් වහන්සේ නිර්මාණය කරා වූ ජේසුස් වහන්සේ ඒ ආදම් සහයව නිර්මාණය කරා ආදම් සහයව පව් කරලා මගේ ප්‍රේමවන්ත සහෝදරය සහෝදරිය ඔවුන් ඇදගෙන හිටියේ කොළ අත්තා ඔවුන්ට කොළ අත්තක් ඇඳගෙන ඔවුන් හැංගිලා හිටියා මතක තියාගන්න අද දවසේ අපේ කිතුණු ජීවිතේ අපි යම් තැනක කොළ අත්තක් ඇඳගෙන ඉන්නවද අපේ මේ කොළ අත්තේ කොළ වේලිලා වැටෙන්නට යනවා කෝටු ඉතුරු වෙන්නට යනවා අපේ ලැජ්ජාව ඉදරව් වෙන්නට යනවා අපේ අඩුපාඩුකම යම් දවසකේ කොළ කඩන් වැටිලා වේදිච්ච කොළ වේලිලා බිමට වැටෙනවා අපේ අඩුපාඩුකම ඉදරව් වෙන අන්න එතකොට ස්වාමීන් වහන්සේට බැරි වෙනවා අපිට ජය දෙන්න හාලෙලූයා උන්වහන්සේ ජය දෙන දෙවිඳුන් ඔබව මාව ලැජ්ජාවට පත් කරන්න නොවේ උන්වහන්සේ අපව තෝරගත්තේ ඔබව මාව විනාශයට යන්න නොවේ උන්වහන්සේ අපව තෝරගත්තේ උන්වහන්සේ ඔබව මාව තෝරගෙන පත් කරලා තිබෙන්නේ උන්වහන්සේ කියන උන්වහන්සේගේ වචනේ නුබලා මා තෝරාගත්තා නොවේ මා නුබලා තෝරාගෙන පත් කිරීම මග්නිසාද නුබලා ගොස් පළදරන පිණිස මගේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය උන්වහන්සේ ජය දෙන්නට නම් උන්වහන්සේගේ ජය දෙන දෙවි දෙවියන් වහන්සේගේ ජයග්‍රහණ අපි උරුම කරගන්නට නම් අපි උන්වහන්සේ ඉදිරියේ හරි කිතුණු ස්වභාවයන් තුල හැසිරෙන්නට අවශ්‍යයි. හාලෙලූයා. උන්වහන්සේ අපට ජය දෙනවා. උන්වහන්සේ අපට ජය දෙන දෙවිඳුනි. හැබැයි ජය දෙන්න නම් ඒ ජය දෙන්න අවශ්‍ය කරන සුදුසුකම් අපි සපුරන්න ඕන. ඒ සුදුසුකම් සපුරුවට පස්සේ උන්වහන්සේ අපට ජය දෙන්න යනවා. ආමේන්. අපිට ලැබෙන්න යන අවසානයේ හොඳ කිරුලක් ඒක තමයි අපේ ජයග්‍රහණය වෙන්න ඕන මේ පොළොව තුල අපි මොන ආකාරයේ සැප සම්පත් භුක්ති විඳින්දත් අද දවසේ කතා කරන මට වඩා අහන ඔබට හෝ අහන තව අයට බොහෝ සැප සම්පත් වලින් පිරෙන්න පුළුවන්
බොහෝ දේවල් වලින් පිරෙන්න පුළුවන් නමුත් මගේ සහෝදරයා සහෝදරි අපි අවසානයේ දක්වා ස්වාමින් වහන්සේ ඉදිරි හරියට ඉඳලා මේ ජය දෙන දෙවියන් වහන්සේගේ ජයග්‍රහණය එහෙමනම් ඒ ස්වර්ගීයට ස්ථානෙට යන්න තිබෙන අවස්ථාව අපිට හිමි වෙන්නේ නැත්තම් අපිට මේ පොළොව තුළ මොන දේ ලැබුණත් වැඩක් නැහැ හාලෙලූයා ජේසුස් වහන්සේ ඉදිරි අපි අපේ අඩුපාඩුකම වැරද්ද තබනවා දුන්වහන්සේ අපට ජය දෙනවා ජය දෙන දෙවිඳුන් හාලෙලූයා උන්වහන්සේ පාපෙන් ඈත් වෙන්න අපිට ජය දෙනවා උන්වහන්සේ අපිට ශාපෙන් ඈත් වෙන්න ජය දෙනවා උන්වහන්සේ අපේ විනාශයෙන් ඈත් වෙන්න ජය දෙනවා හාලෙලූයා උන්වහන්සේ ඔබව මාව අත්තරින්නේ ජයග්‍රහයක කරනවාමයි උන්වහන්සේ අපිට ජයග්‍රහණ දෙනවාමයි උන්වහන්සේ දි විශ්වාසවන්තව කියුවින් ආමෙන් ඊට පස්සේ උන්වහන්සේගේ වචනේ මෙහෙම කියනවා प्रेम कल सेक मक्निसाद दिव्यान महांसे के पुत्रयानान लोकयाट एउ लोकया विनिश्य करन पिनिसनो लोकया उन्वहांसे करुणुकटकन गालुन लबन पिनिसे लोकया विनिश्य करन पिनिसनो लोकया उन्वहांसे करुणुकटकन गालुन लबन पिनिसे हेमनां जय देंटाय जेसुस वहांसे मे पोलोट आवे हेमनां दिव्यान महांसे अपट जय नोदेइद उन्वहांसे आवे एकट किला उन्वहांसेम कियनवना अबि बलमु होम शुद्ध योहान पुतेम අටවෙනි පරිච්ඡේදයේ 12 වෙනි පදේ හාලෙලූයා ස්වාමී උන්වහන්සේගේ වචනේ 8:12 උන්වහන්සේගේ වචනේ 8:12 ශුද්ධ යොහාන් 8 වෙනි පරිච්ඡේදයේ 12 වෙනි පදේ මෙසේ කියනවා ලෝකේ ආලෝකය මගේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය එහෙනම් මේ ලෝකේ ආලෝකය ලෝකේට ආලෝකය ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ එහෙමනම් ඒ ආලෝකයේ තුල ගමන් කරන අපිට උන්වහන්සේ ජය දෙනවා උන්වහන්සේ අපේ ජය දෙන දෙවිඳුන් අපේ සියලුම ප්‍රශ්න සියලුම කාරණාවලදී අපිට ජය දෙන දෙවිඳුන් හැබැයි උන්වහන්සේ ඉදිරියේ අපි හරි හැසිරීමක් තුල යන්න ඕන එතකොට තමයි අපිට ජයග්‍රහණ ලැබෙන්න යන්නේ හාලෙලූයා ජය දෙන්නේ ජය ලැබෙන්න යන්නේ එතකොට තමයි අපිට මොකද්ද කියන්නේ පළවෙනි 12 වෙනි පරිච්ඡේදයේ කිපදේ කියන මෙහෙම එබැවින් යේසුස් වහන්සේ නැවත උන්ට කතා කරමින් මම ලෝකයේ ආලෝකය මා අනුව එන්න අන්ධකාරයේ නොහැසිර जीवने आलोके लबन्ने आई कीसेक आमेन मा अनु एन्ना अंधकारे नुहसिर जीवने आलोके लबन्ने උන්වහන්සේ අනුව යනකොට අපිට ලැබෙන්න උන ජයග්‍රහණය මේක අපිට උන්වහන්සේ දෙන ජය දෙන්නේ මෙන්න මේ කාරණේට අපිට අපේ උන්වහන්සේ අපිට ජය දෙනවා උන්වහන්සේ අපිට ජය දෙන්නේ මෙන්න මේ කාරණේ මොකද ජය දෙන්නේ උන්වහන්සේ ජය දෙන දෙවිඳුන් මගේ සහෝදරයා සහෝදරිය ඒ ජය දෙන දෙවිඳුන් තමයි උන්වහන්සේගේ වචනේ කියනවා जीवने आलोके लबन्ने जीवने आलोके एक तमाय अपिट दिव्यान वहांसे देंट यान्नाव जय एक तमाय अपिट लबेंदो न जय एक तमाय अपि उरुम करगान्नो न जय एक तमाय उन्हांसे अपिट अपो जय दिन जय दीला उन्हांसे अपो उन्हांसे तबन्ट यान्नाव स्थाने मेक उरुम करगान्ट उन्हांसे री अपिट अवश्य नामागे सावधरी सावधरी अपि अपिटम तमा तमाटम तमागे हदवतटम अपि एकिनेक्किनागे हदवत्वलटम पूजासनय गोड नगागन ए पूजासनय तुल अपि उन्वहांसे करपु आशीर्वाद उन्वहांसे अपिट अपि अपे अडुपाडुकम वेरदि तबला उन्वहांसे दिरी अवश्य करन देवा ए पुच्चला दाला एवा अपौ नोयेन पिनिस उन्वहांसेरे सबैलेस अपि हदवत पदुरक मेन दिगहरला उन्वहांसेरे विवृत करनवाद अनिवार्यं उन्वहांसे अपिट जय देनवा උන්වහන්සේ අපව අතාරින්නේ උන්වහන්සේ ඔබව මා අමතක කරන්නේ ඔබ මොන ස්වභාවයක අද දවසේ හිටියත් ඔබේ පර්ස් එකේ සල්ලි තිබ්බත් නැතත් ඔබට රැකියාවක් තිබුණත් නැතත් ඔබට ඉන්න නිවසක් තිබුණත් නැතත් උන්වහන්සේ ඉදිරිය ඔබ දන නමනවද උන්වහන්සේ ඉදිරිය ඔබ දෑත් ඔසවනවද උන්වහන්සේ ඉදිරිය ඔබ අඩුපාඩුකම කියනවද උන්වහන්සේ ජය දෙන දෙවියන් වහන්සේ හාලෙලූයා උන්වහන්සේ ජය දෙනවා උන්වහන්සේ මිනිස්ය ඔබ අතාරි මිනිස්ය ඔබ වෙපා කරයි නමුත් දෙවියන් වහන්සේ ඔබ මාව අතාරින්නේ නැහැ ඒ මොකද දෙවියන් වහන්සේ රවස්ස කරන සැබෑ කිතුනුව නිර්මාණය කරලා උන්වහන්සේ අපට ජය දෙන්න යනවා උන්වහන්සේ ඒ ස්වර්ගී ස්ථානයේ තමයි ප්‍රේමන්ත සහෝදරය සහෝදරිය අපේ බලාපොරොත්තුව තමයි ස්වර්ගයෙන් බසින්නව ශුද්ධ නුවර අන්නේ ජයග්‍රහණය දෙවියන් වහන්සේ අපට දෙන්න යනවා උන්වහන්සේ කැමති කිතුනුවා ඒ ජේසුස් වහන්සේ කැමති කිතුනුවා මේ පොළොව තුල අපි නිර්මාණය කරොත් ඒක නිර්මාණය කරන්න අපි ඒක නිර්මාණය කරන්න අයිති තිබෙන අපේ හදවතට ඒක නිර්මාණය කරන්න අයිති තිබෙන අපේ සිතුවිලි වලට ඒක නිර්මාණය වෙන්නේ අනේ කිතුනුවා නිර්මාණය වෙන්නේ අපේ ක්‍රියාවට මගේ ප්‍රේමන්ත සහෝදරයා සහෝදරිය තේරුම් ගන්න ඔබ ස්වාමීන් වහන්සේ ඉදිරියේ කවදාවත් ඔබව පරාජය උන්වහන්සේ කරන්න උන්වහන්සේ ජය දෙන දෙවියන් වහන්සේ ඒ ජයග්‍රහණය නම් සැබෑවටම ස්වාමීන් වහන්සේ සමග අපිට යන්න ලැබෙනවා නම්
උන්වහන්සේ ජය දෙනවා. ජය දෙන්න නම් අපි ජය දෙන ස්වභාවය අපතුළු නිර්මාණය කරන්න ඕන. ඒ ජය ලබන ස්වභාවය අපි නිර්මාණය කරලා පස්සේ උන්වහන්සේ ජය දෙනවාමයි. ඔබේ රැකියා ප්‍රශ්නය වෙන්න පුළුවන්. ඔබේ ඕනම ගැටලුවක් තුළ ස්වාමීන් වහන්සේට ප්‍රසන්න ඕනම ගැටලුවක් තුළ ඔබ උන්වහන්සේට කියනවා නම් උන්වහන්සේ ඔබට ජය දෙනවා. ඒ ජය දෙන්නේ ස්වාමීන් වහන්සේගේ කැමැත්ත තුළ ජීවත් වෙනකොට. හාලෙලූයා. උන්වහන්සේ ජය දෙන දෙවියන් වහන්සේ. උන්වහන්සේ අපට ආශිර්වාද කරන දෙවියන් වහන්සේ. अभी हेम के उन्वासी ओब मे वाचने लबागत नम मगे सहोद सहोदरी ओब मे वाचने जय ग्रह कितन पेंट जय देना कितनुआ ए जय देना देवियान महान से जय देना देवियान उन्वहान से ओब जय ग्रह के करना ए निशा अभी मे मुहते उन्वासी अभी श्याम के क्या क्या करम उन्वहान से अभी श्याम के जय देना जय दिन देवी अनुहान से शुद्ध बलवंत देवी दुनियाष्टानस स्वामी बोहांस के नाम धरण मे अपे सहोदर सहोदर श्याम मे मोहते तव तव तुगे दैत्र बार वे नगे देवी दुनिया अभी नोदन्ना महत्व अमारुदे अभी नोसीतन अभी सीता नति अमारुदे बोहांस अपटु गन्न स्वामी बोहांस अपी गेन अपीट वडा दन्नाउ तेरन वहांसे स्वामी बोहांस अपी गेन अपीट वडा सीता नाउ तेरन वहांसे स्वामी बोहांस अपी गेन अपीट वडा अंदुरन नाउ तेरन वहांसे स्वामी जेसुस क्रिस्तुस हांस मे पोलवेत स्वामी वहांस आत्मिक जीवित स्वामी कितन गमन तुला स्वामी अबुहांसे इदरी अपी धन नम उन्वहांस बुहांसे की नबुहांस इदरी नमन धन लज्जाट पत कर अबुहांस अपट जय दिन देवी अन्वहांसे स्वामी बुहांसे की नबुहांस इदरी ओसो न दैत लज्जाट पत्ते न एक स्वामी बुहांस अपट जय दिन मगे देवी अन्वहांस स्वामी एवा गेम स्वामी मे मोहते हम सहोदर सहोदरी एक स्वामी नुहांस औट अबुहांस के जय ग्रहण उर्म कर गण अबुहांस जय दिन बाब विश्वास गमन करना स्वामी बोहांस देंगे हदवत्र कथा कर लहु जय गांटो नहु जय लबांटो न स्वभाव ए जय लबांटो न स्वामी ऊट वेरदी लिबेन तेन जय लबंट बेरु इलिदरव कल स्वामी बोहांस धन नमन अने आदरवंत ताते ओहूट जय दिंट मगे देवी स्वामी अबुहांस ऊट आशीर्वाद कर स्वामी प्रेमणीय देवी दुनि ओबगे शुद्ध हस्ते मेसियलु दे बार करण स्वामी विशेष सिंह करण अबुहांस अभिमुखते मगे देवी स्वामी लूका फिर आशीर्वाद करेसु पीटाई